දුක් හේසි. මොකක්ද පකෝ ඒ නම? තෝ ඩොක්ටර් කෙනෙක් නම් අද මං තොට කරන්නේ මරණ පරීක්ෂණයක්. දක්ෂයා ට්‍රැප් එක ඇහුවා. ඒක ඇහුවම මට හුච්ච ගියා හිනා වෙලා. දැන් අහගනින් මේක මගේ මිනි මැරුම. තොප් නම දාන් කරන්නේ තොපේ අතු ගෑම. රැප් එනි තෝ කරන්නේ නිකන් අඩවැල බීම. දක්ෂයා කියලා නම දාන් කරන්නේ භක්ෂණය. මගේ වර්ස් වලින් වෙන්නේ තොපේ විචක්ෂණය. තොපේ මගේ හීන අද මං කරනවා අප්‍රාණික. තෝ කසියේ තෝ නිකන් හිගන සායනික. මයික් එක අතැරපන් පලයන් බුදියන පරත හොට බෑ මාව හීනෙම තලන්නන්න. යූත් එකේ වීව්ස් ටිකක් හිඟා කරන තොපේ ඔය පජාත රූපේ දැකලා වමනේ යන හස්ත කරනවා කියන කරන්නේ පුකදීම. මගේ පෑනේ වෙන්නේ තොපේ පවුල වෙනසීම. කැමරාව ඉස්සරහ නාට දාන බලෙක් තොපේ ගැන්ග්ස්ටර් ජෝක්ස් වලට මං දෙන්නේ බලෙක්. තෝ කියලා නම දාන් ආවට තෝ හිගන්නේ තොපේ ඔය රෙදි ගැලවෙන ලිවන් අහයියෙන්. දක්ෂකම තියෙන්නේ පුකේ දැනක් නම් කඩේද? තොපේ පද ගැලපුම් වල තියෙන්නේ ජූස්ද? අකුරක් අකුරක් පාසා මං තොට කොටනවා. මගේ රයිම රලට තොපේ ගෙදර හෙලනවා. තෝ දක්ෂ නම් මං තොපේ විධායක. මේ රැප් ඉන්ඩස්ට්‍රි එකේ මං තමයි විනායක. තොපේ රිගානක අදොපේ අම්බම ටොක වෙය කොමදීද මගේ වහලක? පුකනවා තමයි වතෝ තොපේ ඔය සෙල්ලමට මං පන්න ගත කොටේ ඔය හිඟන ජීවිතයට. රැප් කියන්නේ කලාවක් තොට ඒක වංචාව. මං ලියන හැම පේලියක්ම තොට මරණ වරෙන්තුවක්. තොප් ද හේසේ තෝ නිකන් මල ගෙදරක පඩයක්. මගේ වාස් වලට තොපේ ඇට දෙකත් කඩන්නම්. ආයෙත් මගේ නම ගත්තොත් තොපේ නමට හුකවනවා. තොපේ රැප් හීන ඔක්කොම වලපල්ලට යවනවා. මේක තමයි අන්තිම හාර. තෝ තුම වෙලාව. තොපේ හුස්ස ට්‍රැක් එක අදින් පස්සේ හොල්මනක් මං තොපේ පරම්පරාවම මගලා දමනවා. තොපේ හුස්ම යන කලම හෙම රැප් කරනවා. අපි ඇති ඇති තෝ දැන් ඉවරයි. මගේ මේ පද වැලෙන් තොපේ පණ ගිලිහිලා ආයෙත් මගේ ඉස්සරහට එන්න එපා පොන්නය හුකනවා. මේක තමයි මගේ ගින්දර. තොක් හැසේ. පේෂන්ට් මැරුණ පකෝ. ඉවරයි. ඉවරයි. තොක් හැසේ. තොක් හැසේ. Patient මැරුණ පකෝ. ඉවරයි.